හයි ළමයි එන්න මගෙත් එක්ක ඩ්‍රෙසින් ටේබල් එක අස් කරන්න. මොකද ඒක හැඩි වෙලා තියෙන්නේ. අද මගේ හිතටත් හරි නෑ වගේ. මං උතන්ට ආපුවම ඕකත් හැඩි වෙලා තියෙන්නේ. ඊට පස්සේ මට හිතුණා ඕක අස් කරන්න ඕනේ කියලා. ඉතින් මට හිතුණා ඔයාලත් එක්ක ඒක බෙදා ගන්න ඕනේ කියලා. එහෙනම් බලන්නකෝ කොහොමද මම ඕක අස් කරලා ඉවර කරන්නේ. හොඳයිද කියලා.